සියලු දෙනාටම ආයුබෝවන්. ඔන්න ක්‍රිප්ටෝ සිංහල YouTube නාලිකාවෙන් අද අරගෙන එන්නේ එක් අයෙකුට ඩොලර් 10කට වඩා වැඩි මුදලක් හොයාගන්න පුළුවන් සුපිරි ක්‍රමයක් ගැන. ඉතින් මේක හැම කෙනෙකුටම කරන්න පුළුවන්. ඒක නිසා කවුරුත් මෙන්න මේ අවස්ථාව නම් මග හැරගන්න එපා. ඉතින් මුලින්ම කියන්න ඕනේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට පුංචි ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අපිත් එක්කලා එකතු වෙලා ඉන්න. ඔයා මේ වීඩියෝ එකට පුංචි ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දානවා කියලා කියන්නෙම තවත් ගිව් අවේ එකක් නැත්තම් තවත් මුදල් හොයාගන්න පුළුවන් අවස්ථාවක් ලබා ගන්නවා කියලා. ඉතින් ඒ අවස්ථාවත් මග හැරගන්න එපා. හරි, දැන් මං ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඩොලර් 10 හොයන්නේ කියලා. මෙන්න මේ ඩොලර් 10 ඔයාලා හොයාගන්න නම් ඔයාලට තියෙන්න ඕනේ crypto.com කියන ඇප් එක. ඉතින් ඔයාලට තවමත් crypto.com account එකක් නැත්තම් මේ account එක විනාඩි 7ක් වගේ කෙටි කාලයක් ඇතුළත හදලා වෙරිෆයි කරගන්නේ කොහොමද කියලා දැනටමත් වීඩියෝ එක කරලා තියෙනවා. ඒකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දානවා. ඒ වගේම කමෙන්ට් එකේ පින් කරලත් තියෙනවා. මේ ඇකවුන්ට් එකක් ඔයාලට තවමත් නැත්තම් දැන්ම ඒ වීඩියෝ එක බලලා ඇකවුන්ට් එක හදාගෙන එන්න. ඇකවුන්ට් එක හදන ලින්ක් එක, ඒ වගේම හදන්නේ කොහොමද කියලා කියලා දෙන වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් එකෙත් තියෙනවා, කමෙන්ට් එකෙත් පින් කරලා තියෙනවා. හරි, දැන් මම හිතනවා ඔයාලා ඇකවුන්ට් එක හදාගෙන ඇති කියලා. දැන් මම කියලා දෙන්නම් කොහොමද ඩොලර් 10ක්, ඒ කියන්නේ එක් අයෙක් ඩොලර් 10ක මුදලක් හොයාගන්නේ කියලා. ඉතින් මම crypto.com app එක මුලින්ම ඕපන් කරගන්නවා. ඕපන් කරාම මේ විදියට තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ පල්ලෙහාට යන්න, පල්ලෙහාට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා කැම්පේන් කියලා. මෙන්න මේ කැම්පේන් වල සොල් ඇප් කැම්පේන් එක ගැන තමා අද මම කතා කරන්න යන්නේ. ඉතින් මේකේ රිවෝඩ් පූල් එක විදියට ඩොලර් 20000ක් ලබා දෙනවා. ඩොලර් 20000ක ඔන්න රිවෝඩ් පූල් එකක් තමා මේකෙදි ලැබෙන්නේ. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවනේ මේ නිල් පාටින් වගේ ජොයින් now කියලා බටන් එකක්. මෙන්න මේ බටන් එක ටච් කරගන්න. මේ බටන් එක ටච් කරාම මේ විදියට එනවා. මෙතන මේ ජොයින් now කියලා මේ නිල් පාටින් බටන් එකක් තියෙන්නේ. මෙන්න මේක ටච් කරගන්න. හරි, ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ පළවෙනි ටාස්ක් එක ඔන්න කම්ප්ලීට් වෙලා තියෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඉවෙන්ට් එකේ රිවෝඩ් පූල් එක විදියට ඩොලර් 20000ක් තියෙනවා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් තව දවස් 3යි පැය 1යි මිනිත්තු 49ක් ඉතුරු වෙලා තියෙනවා මේක කරන්න. ඊළඟට මෙන්න මේකේ තව එකක් තියෙනවා. තව ටාස්ක් එකක් තියෙනවා. ඒ තමා නෙට් බයි කරන්න තියෙන්නේ මේ සොල් කියන කොයින් එක ඩොලර් 50කට වඩා. ඒ කියන්නේ ඔයා එක්කෝ ඩොලර් 50කට වඩා සොල් කොයින් බයි කරන්න ඕනේ. එහෙමත් නැතිනම් ඩොලර් 50කට වඩා වෙන එක්ස්චේන්ජ් එක නැත්නම් වෙන වොලට් එකක ඉඳලා මෙන්න මේ crypto.com account එකට ඩොලර් 50ක සොල්, ඒ කියන්නේ ඩොලර් 50කට වඩා සොලෝනා කොයින් දාගන්න ඕනේ. හරි, ඉතින් එච්චරයි කරන්න තියෙන්නේ. ඊළඟට ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන හොඳම 2000කට මෙන්න ඩොලර් 10 ගානේ ලැබෙනවා. ඔන්න හොඳම 2000කට ඩොලර් 10 ගානේ ලබා ගන්න පුළුවන් සුපිරි කැම්පේන් එකක් තමා මේ කැම්පේන් එක. ඉතින් crypto.com එකේ මෙන්න මේ වගේ මුදල් හොයන්න පුළුවන් අවස්ථා මාසෙට විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම මේවා ගැන හුඟ දෙනෙක් දන්නේ නැති නිසා අනිවාර්යයෙන්ම අපිට ලොකු චාන්ස් එකක් තියෙනවා මෙන්න මේ මුදල් ප්‍රමාණය ලබා ගන්න. ඉතින් ඔන්න මම කරන විදිය දැන් ඔයාලට කියලා දුන්නා. ඊළඟට බලා ගන්න පුළුවන් මේ කැම්පේන් එකේ තවත් ඩීටේල්ස් මේ විදියට ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් හොඳම 2000කට දෙන්නේ කරන්න තියෙන්නේ මුලින්ම crypto.com account එක නැත්නම් account එක හදාගන්න. ඊළඟට මං කියලා දුන්න විදියට කැම්පේන් වෙතට ගිහිල්ලා මේ සොල් ඇප් කැම්පේන් එකට ජොයින් වෙන්න. ඊළඟට තියෙනවාට බලා ගන්න පුළුවන් නෙට් බයි කරන්න තියෙන්නේ එක්කෝ ඩිපොසිට් කරගන්න, එහෙමත් නැතිනම් ඔයාට පුළුවන් බයි කරන්න සොලෝනා කොයින්. හරි. ඉතින් මෙතනදී සැලකිලිමත් වෙන්න ඕනේ මෙන්න මේ කාල සීමාව ඇතුළත ඔයා බයි කරන් පස්සේ නැත්තම් ඩිපොසිට් කරගත්තන් පස්සේ නැවත සෙල් කරන්න බෑ මේ ඉවෙන්ට් එක ඉවර වෙනකන්. ඒ කියන්නේ තව දවස් 3යි ගාණක් යනකන් ඔයා විකුණන්න බෑ. ඉතින් එච්චරයි මෙතන කරන්න තියෙන්නේ ඔයාට. මෙන්න මෙතනදී හොඳම 2000 අතරට එක් වුණ ගමන්ම ඩොලර් 10ක මුදලක් ලැබෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ මට කතා කරන්න තියෙන්නේ ඔය දේවල් තමා. ඉතින් මේක කරන්නේ කොහොමද කියලා මං හිතනවා දැන් ඔයාලා තේරුම් ගන්න ඇති කියලා. ඔයාලට එහෙම තේරෙන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මං ඔයාලට උදව් කරනවා ඉදිරියට එන ගැටලු වලටත්. එහෙනම් මේ වීඩියෝ එක මං මෙතනින් නවත්තනවා. මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා එන්නම් ඔයාලට සුබ දවසක්..